ඔඩි කැරිය කන්න යන්නේ. ඌ තමයි පන්න ගන්නෙ ඒත් අපි වයලුම් ගස් යවන්නේ. මස් කරන්නේ මකලා දාන්නේ. දැන නිදලේ මරලා දාන්නේ. වරදලම වරද ගන්නෙ. දැනුයි හතුරට මවද ගන්නෙ. මාර පවක් නේ බය වෙන්න එපා නෑ මං බර කරන්නේ. එක්ක බය වේ මේ බය කරන්නේ. කටින් තමයි ගොඩක් අය කරන්නේ. මං කරාම නෑ අය කරන්නේ. කවදන් දන්නේ මට පේන්නේ නම් රංගමයි පාන්නේ. මම දන්නවා උඹ හංගලයි ගාන්නේ. මම අතේ කොල්ල පෙන්නලයි ගාන්නේ. පෙන්නලයි ගහන්නේ. මූණට කියන්නේ ගුරුවෙත් යටින් හතුරු. ඒකයි රිචාඩ් ගති. මුසි කඩ පන මූසිල අව බවන කොසට බාලලා තින් උඹ කොළඹ කරගාලා මදි. ඒක වැඩි කොල්ලන්ව පාවලදි. බින්දුවයි එකේ කාල කනි මඩු වලිගයකින් ගාලා පදියු. කියන්නේ මහත්මයා යයියු හතර වටේට මහත්මයා යයියු. මං දන්නවා කීම පමණ බයයු දිනප නැත්තන් එකෙක් අතුරු ගායිනුව බොරු කයිවාරු කරන අසම සෙල්ලම පයිමාරු නම කැරිය වසගම කයි චාඬු උඩ යදි පරිස්සමෙන් මං දැක්කොත් අල්ලන් කපයි තටු සොසා මොකද වෙන්නේ? ඇයි හුත්ත බොකම වෙන්නේ? ඇයි ගමම ගඳ ගසන්නේ?.